let's start. අද අපේ day 2 එක කැපඩෝකියා වල. ඉතින් අද අපි උදේම ගියා හොට් එයාර් බැලුන් රයිඩ් එකක්. මාරම ලස්සනයි. මම හිතනවා ඔයගොල්ලෝ කලින් vlog එක දකින්න නැති කියලා. ඉතින් බලමු නැති කවුරු ඉන්නවනම් මේ වීඩියෝ එක බලලා ඉන්න. මුලින්ම යන්නේ අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි බලන්න. සාමාන්‍ය කැපඩෝකියා ඇවිල්ලා අනිවාර්යෙන්ම යන්න ඕන එකක් තමයි අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි කියලා කියන්නේ. ඒවා ජීවත් වෙච්ච හැටි, ඒවා තිබුණේ කොහොමද? ඒ දේවල් බලා ගන්න පුළුවන්. අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි එක බලන්න යන කලින් අපි ආවා කාසල් එකක් බලන්න. මෙතනින් උඩට යන්න ඕනේ. එතන ලස්සන පැනරොමික් view එකක් තියෙනවා. එල්ලෙන නින්ද ගියා. ඉතින් එල්ල කාර් එකේ ඉන්නවා මේ අපි දැන් ආවට අග්ගා. එයාට යන්න ඕනේ කියලා කිව්වා අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි එකට. ඉතින් අපි හිතුවා මේකට අග්ගාලා ගිහලා එන්න. කයිෂීර් කාසල්. So this castle was built in the 15th century in order to protect the Silk Road. So the Silk Road was old trade road and lasted until 16th century. And later on the 2020, they did an excavation below the castle and they found the underground city we are going to see after this. ගයිඩ් මහත්මයා කියපු විදිහට මේ කාසල් එක නිර්මාණය කරලා තියෙන්නේ මේ හරහා තමයි සිල්ක් රූට් එක වැටලා තියෙන්නේ. ඒ කියන්නේ වෙළඳ මාර්ගයේ චයිනා වල ඉඳලා කට්ටිය ටර්කිය හරහා තමයි ගිහිලා තියෙන්නේ. ඒ අද්දී ඒ ආරක්ෂාවට නවාතැන් පොලක් විදිහට මේ වෙනුවෙන් තමයි මේ කාසල් එක නිර්මාණය කරලා තියෙන්නේ. ලස්සන පැනරොමික් view එකක් පේනවා. අර පැත්තේ ස්කූල් තියෙනවා, ග්‍රවුන්ඩ් එකක් පේනවා. කැපඩෝෂියා වල බිල්ඩින්ග්ස් සෑහෙන ප්‍රමාණයක් මෙතනට පේනවා. අන්න අර පැත්තේ ඔයගොල්ලන්ට පේනවද දන්නේ? මොස්කේ එකයි චර්ච් එකයි දෙකම එක ඉස්සරහා තියෙනවා. කාසල් එකේ ඉඳලා වැඩි දුරක් නැහැ. මේ අපි අතට උඩින් ඉඳලා බලද්දි පල්ලෙහා පේන ලොකේෂන් එක එතන තමයි අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි එක තියෙන්නේ. ඉතින් මේක එක්ස්ප්ලෝර් කරන්න විනාඩි 30ක් විනාඩි 45ක් වගේ වෙලාවක් යනවා කියලා කිව්වා. ඉතින් එළිනම අපි අරන් යන්න කියලා හිතුවා. මොකද එන්න නැත්නම් තනියෙන් කාර් එකේනේ. අනික එයා ආසාවෙන්ම ආවේ ඔක බලන්න. අපි වින්තෝරයෙන් පෙන්නුවම පොඩ්ඩක් ළඟට එක්කන් ගිහලා හැරෙනවා. නැත්නම් අපිට බණිය හැරුවේ නැහැ කියලා. Alright, so we are in one of the 38 underground cities in Cappadocia. So let's start with what is an underground city? ගයිඩ් මහත්තයා පැහැදිලි කරපු විදිහට මේක හදලා තියෙන්නේ ඉස්සර හිටපු මිනිස්සු ඒගොල්ලෝ ජීවත් වෙන්නම නෙමෙයි සමහර වෙලාවට ආරක්ෂා වෙන්න. මොකද සතුරු ප්‍රහාරයක් ආවොත් ඒගොල්ලන් මේක හැංගෙන්න. ඒ වගේ දේවල් වලට තමයි ගොඩක් මේක හදලා තියෙන්නේ. ඉතින් මේවා සම්පූර්ණ මේ අතින් ගල්කටු පාවිච්චි කරලා තමයිලු මේ අන්ඩර්ග්‍රවුන්ඩ් සිටි එක නිර්මාණය කරලා තියෙන්නේ. ටේබල් එක තිබිලා තියෙන උඩ. ඒ කියන්නේ අශ්වයෝ එළුවෝ ඒ කට්ටියව උඩ නවත්තලා තමයි මේගොල්ලෝ පල්ලෙහාට එන්නේ. මොකද ඒගොල්ලන්ව මේ ඇතුළට ගේන්න බෑ. මොකද එන්න තියෙන පාරවල් එහෙම ඉඩ ප්‍රමාණය අඩුයි. ඉතින් ඒවා ඉඩ ප්‍රමාණය අඩුවෙන් තියලා නිර්මාණය කරලා තියෙන්නේ. හදිස්සියේ සතුරු ප්‍රහාරකදී ලොකු කණ්ඩායමක් ඇතුළට එන එක වළක්ව ගන්න එකපාර. එහෙම කියලා තමයි කිව්වේ. දැන් අපි යන්නේ පල්ලෙහා තට්ටුවේ තමයි දැන් ඉන්නේ. අපි යන් තව පල්ලෙහාට යන්න පුළුවන්. Then you can see it goes way deeper than we are right now. But once they decide it is not safe, they lock it with the gates like this. අනිත් දේ තමයි මේගොල්ලෝ මෙතන දිගටම ජීවත් වෙන එක ඈත් වෙලා තියෙන්නේ. මේකේ පළවෙනි දේ තමයි මේවා ඇල්ලුවාට පස්සේ මේ පොඩි ඩස්ට් එකක් වගේ එනවා. ඉතින් ඒක ඒගොල්ලන්ගේ ලංග්ස් වලට එහෙම හොඳ නැතුව ඊට පස්සේ ලෙඩ රෝග වලට මුණ දීලා තියෙනවා. ඒ වගේම තමයි ඉරේලියක් දකින්නේ නැහැ. ඊට පස්සේ මොන හරි වගා කටයුතු ඒ දේවල් කරගන්න මේ හරියේ බැරි නිසා අන්ඩර්ග්‍රවුන්ඩ් වල බැරි නිසා මේගොල්ලෝ තීරණය කරලා තියෙනවා මේ ටික අතහැරලා යන්න. Now we will see the kitchen down there. Well, when you say kitchen, it means building fire, right? But once you build fire, it will make smoke. So it will give you two problems. The first one will be the smoke that can poison you inside. This thing you see here is a stove. It is where you build the fire. And you can imagine this way coming is covered on top and going outside and works like a chimney here. It both keeps the fire alive and also lets the smoke go out. But it doesn't take all the smoke out. And that's why you can see it's partially burned here. But if you take this one out, well, it collapses. This is the original ones. Those are constructed by government later. Well, you can tell the difference. And we will take one narrow tunnel for this. We'll take this one here. So, good luck.
අනේ නැත්තේ. වහා. අයිස් මේක මට නම් යන්න වෙන්නේ පැත්තට. මගේ බඩ නිසා. ඔයාගේ බඩ නිසා හිලලා. Finally. Elena, everything is easy for you. Yeah. So now we will walk for some time and we will see a winery and the chapel inside. By the way, chapel is basically the small church. By the way, this mosque is not active anymore. Elena, how is the underground city going? Good? We will get there, but before that, there are some things here I want to show you. Elena, what do you think this is? මේක එලිනා ඉස්සර වයින් හදපු තැන. හරිද? මෙතනට මිදි ගෙනල්ලා දානවලු. දාලා මෙහෙම කකුල් වලින් පාගනවලු. ඒ පාගන්නේ. ඈ? ඒ පෑගුවාම අර පොඩි වෙලා නිකන් වතුර වගේ එන්නේ. ඉස්ම එන්නේ. ඔව් ඒ ඉස්ම ටික මෙහෙම පෑගුවට පස්සේ ඒ ටික ඔක්කොම ගිහිල්ලා මෙතනින් යනවලු. මෙතනින් ගිහිල්ලා මේකට පිරෙනවා. ඔව්. ඊට පස්සේ තමයි ඒව අරගෙන වයින් හදන්නේ. තේරුණාද? ඒව අරගෙන පාල් කරලා එහෙම තමයි වයින් හදන්නේ. මෙතනින් කවුරුරි ආවොත් මේ දොර ක්ලෝස් කරන්න පුළුවන්ලු. ඉතින් මේකට අර ලීයක් දාලා මේක මේ වහනවලු. ඉතින් මෙතන මේ හිලක් තියෙන්නේ. එතනින් මොන හරි එන කෙනෙක් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඇටැක් කරන්න පුළුවන් විදිහට තමයි මේක හැදලා තියෙන්නේ. එතනින් තියෙනවා මේ ටනල් එකක් එහෙම යන ඇතුළට යන මේ තියෙන. මේක තවත් පුංචි. සමහර දැන් ගොඩක්ම පුංචි කරලා තියෙන්නේ අර දැන් අර අපි කිව්වේ කලින් සෝල්ජර්ස්ලා ගොඩක් ආවොත් ඇතුළට එන්න අමාරුයි කියන. ඒ වගේම සමහරලාට ඉන්නවනේ සෝල්ජර්ස්ලා ටිකක් උස මහත නිකන් මං වගේ. මං වගේ පොරකට ඇතුළට යන්න බැරි වෙන තමයි ඒ තරමට ඒගොල්ලෝ ඒ ටනල් එක පොඩි කරලා තියෙන්නේ. මේ ගයිඩ් කෙනෙක් එක්කම ආපු හින්දා සෑහෙන්න ප්‍රයෝජනවත් වුණා. යා ගොඩක් දේවල් කියලා දුන්නා. ඔය ඩෝර් එක ක්ලෝස් කර. ක්ලෝස් ද ඩෝර්. මෙතන මේ ක්‍රිස්තියන්ස්ලානේ මේක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේකේ තියෙනවා මේ පුද පූජා කරපු තැනක්. ඔහෙත් තියෙන ඉතලේ. උඩද තියෙන්නේ? අපි අතරමං වෙලා තියෙන්නේ. What's that? අන්න එංග කරන් දෙන්න. You want this? කලර් කරද හැකින් හොට් ටැබ් You වල. can color make a t-shirt එක. Really? ඔව්. එලිනට තනියෙන් කලර් කරලා එලිනට ඇඳගන්න. Wow, it's so good. නෑ හොට් ටැබ් එක දැක්ක නේද? එන එක ගමුද? යා හර්මා අnder සල්ලි දෙන්න ගිහින්. Colors are unique. Every piece has different color. That's why top quality and we just exist from Cappadocia. අපි ආවා මේ ජර්මන් ජුවලරි ෂොප් එකකට. ඉතින් මෙතන සෑහෙන දේවල් තියෙනවා. මේ සෑහෙන ප්‍රසිද්ධයි මේ දේවල් වලට. ස්ටෝන් වලින් හදපුවා තියෙනවා. ජුවලරිස් මෙතන varieties ගොඩක් තියෙනවා. අවුට් ගන්න පුළුවන්. ඒ වගේම අතන ඉස්සරහා ස්ටෝන් කටින් ඊට පස්සේ ඒව හදන හැටි, ඩිසයින් කරන හැටි, ඒ හැම දෙයක්ම ඉස්සරහා තියෙනවා. ඉතින් අපිට කාල වේලාව මදි. මොකද අපි ඊළඟට යනවා මේ ATV එකට. ඉතින් එහෙනම් ඔයගොල්ලෝ આવොත් ඇවිල්ලා බලන්න. එහෙනම් අපි ඊළඟ තැනදී හම්බ වෙමු. This is one of the favorite dish in Turkey. Because basically you can find anything, not everything, but many things you can look for. Like chicken or beef? so that is chicken, that is beef, that is lamb, I guess. And you can also see on the bottom, it is a long beef. ලන්ච් එකෙන් පස්සේ මම යනවා ATV රයිඩ් එකකට. ඉතින් චමරිටයි බබාටයි හොටෙල් එකේ ඉන්න උනා. මොකද පොඩි අයට, ඒ කියන්නේ අවුරුදු 10න්
අඩු බබාලට ATV රයිඩ් එක යන්න බෑලු. කතා කරලා කරගන්න පුළුවන් වුණත් ඒක සේෆ් නැති නිසා අපි හිතුවා නොයා ඉන්න කියලා. ඒක තමයි බෙස්ම දේ. ඉතින් එලිනා හොටෙල් එකේ ඔන්න මම ආවා ATV රයිඩ් එක යන්න. මෙතන තියෙන බයික් එකක් රයිට් ඔන්න ආවා ATV රයිඩ් එක ගන්න. ඉතින් මෙතනින් කොලයක් තියෙන එක සයින් කළා. ඊට පස්සේ හෙල්මට් එක අරගෙන වැඩි ලාස්ට් වෙන තියෙන ඊට පස්සේ මේගොල්ලෝ යන්න කලින් දෙනවා ඉන්ස්ට්‍රක්ෂන් එක. යන ගමන් ලස්සන view points වල නවත්තනවා කියලා කිව්වා. ඒ තැන්වල විනාඩි 10ක් විතර අපිට ෆොටෝස් ගන්න වීඩියෝස් ගන්න ඒගොල්ලෝ කාලය දෙනවා. අන්තිමට සන්සෙට් එක බලන්න යනවා. උඩම තැනකට ගිහලා බලමු. දැන් ලස්සන ඕවි. පළවෙනි නැවතුම සීක්‍රට් වැලි එක. මෙතන චූටි හයික් එකක් තියෙනවා. අන්න චිමිනීස් තියෙනවා හැමතැනම. නයිස්. මේ ලෑන්ඩ්ස්කේප් නම් මාරම ලස්සනයි. හැබැයි ඉතින් මේවා සස්ත්‍රීක බීම් නෙමෙයි. ඒ කියන්නේ වතුර ගොස් කොළන්ගේ මොහොතට හැදෙන තැන් නෙමෙයි. වෙනම පසක් තියෙන වෙනම පාෂාණයක් තියෙන. ඉතින් දැන් දෙසැම්බර් වල එහෙම හිම වැටෙන කාලට මේ ටික මාර ලස්සනට තියෙයි. අර ඈතට යන ටික. දෙන්න මගේ බයික් එක. දෙවනි ලොකේෂන් එකට ආවා. මෙතන විනාඩි 15ක් දෙන්නම් කිව්වා ෆොටෝ ටිකක් ගහන් එන්න කියලා. අනිත් දේ තමයි ඔයගොල්ලෝ මේ ATV එක ගෙනවන මතකද සන්ග්ලාස් දෙකක් ගේන්න මට ගේන්න අමතකුණා. මොකද දූවිල්ල යනවා සෑහෙන්න. ඊට පස්සේ ෆේස් මාස්ක් එකක් ගේන්න මම මේ මාස්ක් එකක් දාගත්තා. ඉන්න තියෙනවා ෆේරි චිමිනි. ඒ වටර සීන් නැති. මේකේ තියෙන ටෙක්ස්ට් එක. මේ ගැලවි යනවා ඩස්ට් එක වගේ. අවුරුදු මිලියන ගාණක් ඉතින්. එහෙම තමයි ඒක හැදිලා තියෙන්නේ. කසුන් ATV රයිඩ් එක ගිහිල්ලා එනකන්
අපි දෙන්න ආවා තාම එයා ආවේ නෑ. කියන්නේ එයා ගියේ දවල් 2:00 විතර ඒක පැය 3:00 වගේ ATV රයිඩ් එකක්. Guys, දැන් අපි අට්වලට සීතල් ඉතින් අපි දෙන්න ආවා සන්සෙට් එක බලන්න. ඉතින් අපේ කේව් එකේ උඩම රූෆ්ටොප් එක තියෙනවා. ඉතින් රූෆ්ටොප් එකට ආවා ලස්සන සන්සෙට් එකක් බලන්න. තාම කසු නැති නිසා ඉතින් පොඩ රෑ වෙයි කියලා හිතනවා. බලමු එක්ස්පීරියන්ස් එක. සන්සෙට් එක අර අනිත් පැත්තේ වුණාට මේ පැත්තට තමයි ඔන්න ලස්සන ලයිට් එළිය වැටෙන්නේ. සාමාන්‍ය සන්සෙට් වෙලාවකදී මේ වගේ ලොකේෂන් එකක් පේන තැනක හිටියොත් මේ වගේ ලස්සන පාට වෙනස් වෙන දර්ශනයක් බලා ගන්න පුළුවන්. දැන් නම් සන්සෙට් වෙලා ඉවරයි. Thank you. මම මෙතන වාඩි වෙන්න. බලන්න එක රස කොහොමද යමි? තේරෙනවද කියන එක? දෙන්න. බලන්න. හරි? අපි ආව උදේම හෝස් රැඩින් එකක් යන්න. මේක තමයි ෆාම් එක. මේක තමයි යාලා ඉන්නේ. මෙතන යාලව හොඳට බලා ගන්නවා. හොඳට කන්න බොන්න දීලා කල්පාට කෙනෙක් පැටියෙක් හම්බෙන්න ඉන්නේ. ඉතින් ඒගොල්ලෝම රයිඩ් වලට ගෙනියන්නේ නැහැ. ඉතින් හෝස් රයිඩින් එක යන්නේ හවස ඒ කියන්නේ සන්සෙට් ටයිම් එකට. ඒ කියන්නේ හවස 4:00 තමයි යන්නේ. ඒක පැය 2ක රයිඩ් එකක්. පොඩියටත් යන්න පුළුවන් කියලා කිව්වා. කියන්නේ ඉස්සරහට තියාගෙන එකගෙන යන්න පුළුවන් කියලා කිව්වා. හැබැයි ඒක නිකන් පැය 2ක් හවස පොඩ්ඩක් සීතලයි මේ දේවල් එක්ක මං හිතුවා මං විතරක් යනවා කියලා. ඉතින් දැන් අපි ආයිමත් ලන්ච් අරගෙන හවසට මෙතනට එනවා. හෝස් රයිඩින් එකට ඒත් එක්කම ඒගොල්ලන්ගේ තියෙනවා සමහරට ඔයගොල්ලන්ට දැකලා තියෙන Instagram එකේ TikTok වල එහෙම ලස්සන අර මේ ෂූට්ස් කරනවා. කියන්නේ ලස්සන ලොකේෂන්ස් වලට ගිහිල්ලා එතන අර අපි මෙහෙම වෝකින් ෂොට් එකක් එක්ක ලස්සනට අශ්වය පිටිපස්සෙන් දුවනවා. මාර ලස්සනයි. ඉතින් අපි ඒකත් පොඩ්ඩක් කතා කරා. හැබැයි අද කරන්න බෑ. ඒක ගොඩක් අර ලස්සන සන්රයිස් ටයිම් එකට සහ ඒ ලොකේෂන්ස් වල ටිකක් දුර යන්න ඕනේ. ඉතින් අපි තව ටික දවසක් අපි හෙට අන්කාර යනවා. අයිමත් කැපඩෝකියා එන නිසා අපි බැලුවා ඒ ෂූට් එක වෙන දවසක උදේකට දාගන්න කියලා. ඉතින් මෙතන හරිය ලස්සන තැනක්. මෙතන ඉන්න ලස්සන කියන්නේ මේ පපීස්ලා ඉන්නවා ගොඩාක් මාරම ලස්සනයි. යාළුවත් ඒගොල්ලෝ ගොඩාක් හොඳට බලා ගන්නවා. මෙතන ටිකක් වෙලා ඉඳලා දැන් අපි යනවා අයිමත් ලන්ච් වලට. මාර ලස්සන මේ ලොකේෂන් එක. මෙතන තියෙන්නේ අශ්ව ගාලා. ඒ වගේම තමයි මම දැන් අර මොකද්ද Red Dead Redemption නේ GTA ගේම් එකක් තිබ්බේ. අන්න ඒක ගහලා මට නිකන් අර සහ ඔය ෆිල්ම් වල දැකපු සීනරිස් තියෙන අර මේ අශ්ව ගොවිපළවල් වල. ඉතින් ඒක මතක් වුණා මෙතෙන්ට ආවට පස්සේ. මොකද මෙතන මාර දේවල් තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ බොහොම හොඳට රැක බලා ගන්නවා මේගොල්ලෝ. මේගොල්ලෝ මේ හෝස් රයිඩින් වලටම බ්‍රීඩ් කරපු අය. ඉතින් ඒක නිසා මේගොල්ලෝගෙන් ඉතින් මේ ප්‍රයෝජනේ තමයි වැඩිපුරම ගන්නෙ. ඉතින් මාර ලස්සනයි මේ අශ්ව ගොවිපළ. මෙන්න මේ කෑල්ලේ තමයි අශ්වය ටික ඔක්කොම ඉන්නේ. සහ මේක මාරම ගති. වලට වෙන නැති මේ පැත්තේ ඇන්ටික් දේවල් තියෙනවා කලෙක්ෂන් එකක්. ඒ වගේම මෙතන ඉන්නවා මේ වටු කුරුල්ලද. මට හරියට අඳුර ගන්න බෑ ඒගොල්ලන්. නැත්තම් මෙහි જાතියක්ද කියලා මට ෂුවර් නෑ. ඒගොල්ලන්ට කූඩු තියෙනවා වෙනම. මේ මෙතන කූඩුවක් තියෙනවා. මෙතන කූඩුවක් තියෙනවා. ඒගොල්ලෝ ගොඩක්ම කරන්නේ මේ අශ්වය පූප් කරන ඒවා තියෙනවනේ, කක්ක දාන ඒවා තියෙනවනේ. ඒවැ ඉන්න සත්තු ඒවා කණ එක තමයි ඒගොල්ලෝ වැඩි හරියක් මෙතන කරන්නේ. ඒ වගේම මෙතන තමයි ඒගොල්ලන්ගේ ඔය වාඩි වෙලා ඉන්න තැන. එතනත් ඇන්ටික් කලෙක්ෂන් එකක් තියෙනවා.
ඔන්න අද අපේ රෙස් ඩේ එකක් වගේ තිබ්බ දවසක්. මොකද මේ අපි අද දාගෙන තිබ්බ හෝස් රයිඩින් එක විතරයි. ඉතින් එතනට උදේ ගියාට පස්සේ පොඩ්ඩක් වෙලාවල් ටික වෙනස් වුණා. ඉතින් ඊට පස්සේ අපි එන ගමන් රෙස්ටොරන්ට් එකට ආවා කන්න. ඊට පස්සේ අපි මිමි හොටෙල් එකට ගිහිල්ලා කොෆි එකක් බිව්වා. ඉතින් දැන් අපි ආවා උච් බුසෙල්ලා කියලා view point එකට. ඒ කියන්නේ street beauty. ඉතින් අපි දැන් තව පැය භාගකින් වගේ හෝස් රයිඩින් එකට යනවා. උඩට ගිහිල්ලා අපිට ලස්සන ෆොටෝස් වීඩියෝස් ගන්න පුළුවන්. ඉතින් මේ ටයිම් එකත් තමයි හොඳයි. දැන් පොඩ අවුවත් අඩුයිනේ. ඉතින් මේ කැපඩෝකියා වල කොහේ ගියත් මේ ලස්සන view point තියෙනවා හදලා. ඉතින් ඕන වෙලාවක එන්න පුළුවන්. ඉතින් අපිට හොටෙල් එකට යන්න ඇත්තටම රෙස්ට් එකක් ගන්න ඕන වුණත් කම්මැලි. මොකද මේ හැමතැනම ලස්සන දේවල් තියෙනවා බලන්න. අනික ඉතින් වාහනේ අපිට සැප පහසුවට යන්න පුළුවන්. අපේ මුරත් අපිව හොඳට බලා ගන්නවා. ඉතින් ඒක නිසා අපි හිතුවා පොඩ්ඩක් මේ තියෙන දවස් දෙක තුනේ පුළුවන් තරම් ඇවිදින්න. ඉතින් එළිනත් වාහනේ නිති. අපි මොරට්ට කියලා ආවේ ඇහැරුණොත් එහෙම වඩාගෙන හරි එන්න කියලා. මොකද දන්න ඇහැරුණොත් එහෙම හොතර මාරනවා. ඉතින් නිින්ද කඩන්නත් බෑනේ. ඒකින්ද අපි දෙන්න විතරක් ආවා මෙතෙන්ට. ඔන්න ඉන්න 3 beauties. කවුද දන්නා බැලන්ස් කරලා ගලක් තිබ්බේනේ. මේ මෙතන තියෙන ගලට එහා පැත්තෙන් පේනවා ඈත කන්දක්. ඒක තමයි මේ කැපඩෝකියා වල උස්සම කන්ද කිව්වේ නේ. ඔව්. එතන උඩ ඔයාලට පේන්නේ නැහැ මෙතන ඇත්තටම කැමරාවට. zoom කරා. අපිට ඇස් වලට නම් පේනවා සුදු පාටට පේනවා. ඒ හිම. ඒ කියන්නේ දැන් මෙහි සාමාන්‍යයෙන් තව මාසෙකින් විතර ස්නෝ පටන් ගන්නවා. ඉතින් කන්දෙන් වෙන්නදී පටන් ගන්න නේ. ඔව්. දෙසැම්බර් ජනවාරි ආවොත් ඔයාලට ස්නෝ බලන්න පුළුවන්. කියන්නේ කැපඩෝකියා වල විතරක් නෙමෙයි ස්තාන්බුල්, ටර්කි ඕන තැනක ඔයාලට ස්නෝ බලන්න පුළුවන් දෙසැම්බර් ජනවාරි වල. අපිත් එනවා දෙසැම්බර් වල. දැන් තුර්කියමයි නේ. තුර්කියමයි. ඒත් කසුට ආස නැහැ නේද? හිම සීතලට. මේ ආස නැහැ සීතලට. මමත් එච්චර මාස නැහැ. හැබැයි මේ මන් දන්නේ මේ ට්‍රිප් එකට මට ආසිතුණා. මෙයාට වගේ මට මට දැන් ඉස්සර වගේ නෙමෙයි දැන් ඉතින් වයසයිනේ අප්පා. දැන් ඉතින් පොඩ්ඩක් යනකොට සෙම එහෙම ඇවිස්සෙනවා. ටික දවසක් යනවා සෙට් වෙන්න. ඉස්සර අපි අර නිකන් කොල්ල කාලේ අර නුවරඑළ ගිහිල්ලා ෂර්ට් ගලවගෙන දවසෙම ඉන්නවා කිසි ගානක් නැහැ. දැන් ඉතින් පොඩ්ඩ සීතල ආපු ගමන් ක්ලයිමේට් චේන්ජ් වෙච්ච ගමන් පොඩ්ඩක් ඉතින් තාම පොඩි කෙල්ලනේ මට එහෙම ඉතින් අවුලක් නැහැ. මේවත් බලන්න පුදුම. වෙන ලෙඩ තියෙනවා පස්සේ කියන්නම් ඒක. මට පේන්නේ නැහැ මේක තුල. ඈ? මට පේන්නේ නැහැ. අන්න ඒක තමයි පොඩි කෙල්ලට තියෙන ලෙඩ. ඇස් පේන්නේ නැහැ. ඇස් පේන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැහැ. මේ ඔයා බලන්න. මට පේනවද කියලා? බලන්න ඉතින් හොඳට. බලන්න කියන්නේ ඉස්සෙල්ලා මෙතන බලන්න ඕනේ. දුර බලන්න කලින් ළඟ බලන්න ඕනේ. පේනවනේ. ඒක මන් දැක්කේ නෑ ඉතින්. ටර්කිෂ් ලීරා දෙකක් දාන්න ඕනේ මේක වැඩ කරන්න. මේ පේනවනේ. නෑ ඉතින් මං කෙලින් මම දුර බලන කෙනානේ. මං ඔය ළඟ බල ඉන්නේ නැහැ. ඔයා ඉන්නේ ළඟ බලන්න. දුර බලන්න. ලස්සනයි නේ. ඇත්තට මෙහෙම දාන්න ඕනේ අපිට පේනවනේ ඔක්කොම ටික. ආයේ ඒක zoom කරලා බලන දෙයක් නෑ. පේනවා කියන්නේ ඉතින් අපිට දුර පේනවා කියන්නේ. ඉතින් ඒක නෑ ඈතම තියෙන එක. අවුලක් නෑ මේ පේන ටික ඇති. මේ දැන් නම් සීතලයි ආ. චන්ද. නිකන් හිතන්නකෝ ගල් කණු තුනකට ලයිට් ගහලා මේ අතර පල්ලෙහා පේනද චුටි ලයිට් ෆ්ලෑෂ් ලයිට් එකක් ගහලා තියෙනවා. ඉතින් රැට ලස්සනට පේනවා ඇති. ටුවරිසම් වෙනුවෙන් කරලා තියෙන දේවල්. බොහොම සිම්පල් වැඩක්. මේ වගේ මෙතන view point එකක් හදලා සෙනග එනවා පැලෙන්න මේක බලන්න. හැබැයි මේ හැමතැනකම මොන හරි බලන්න මෙතන සල්ලි දාලා ඕනේ මෙතන බලන්න. එතකොට මේ වගේ දේවල් තියෙනවා. මේ හරිය කුණු දාන ඒවා හදලා තියෙනවා. මෙතන ලෑලි දාලා මෙතන ලස්සනට හදලා තියෙනවා. බලන්න කොච්චර සෙනගක් යනවද කියලා. බොහොම සිම්පල් දේවල් හිතලා ප්ලෑන් කරලා තියෙනවා මේ වාහන යන පාරක. එතකොට මිනිස්සු මෙතන වාහන නවත්තනවා. එතකොට මෙතන පාකින් ටිකට් කඩනවා. අන්නවා තමයි ටුවරිසම් වලින් මගදිගටත් හම්බ කරගන්න. ඒ කියන්නේ අපි හිතන්නේ නැතුව මේ දේවල් වලට වියදම් කරනවානේ. මම කියන්නේ අපි වියදම් කරේ නෑ. ඒවට එන මිනිස්සු මෙතන රුපියලක් දෙකක් දාලා ඕක බලලා කීයක් හරි එනවා ඉතින්. හෝස් රයිඩින් එකට යන ගමන් දැන් ඉතින් චමරි තමයි අද try කරන්නේ. මම එලිනත් එක්ක ඉන්නවා. මම මේ හෝස් රයිඩින් කරන ලිප් බාම් ගන්න. ඒ වගේ මේ දවස් ටික අපි බොහොම පරිස්සමෙන් බලාගත්තා මුරත් සෙහයි. ඉතින් මුරත් එහෙම ලංකාවට ඇවිල්ලා තියෙනවා. ඔව් 3 times ලංකාවට ඇවිල්ලා තියෙනවා. දඹුල්ලේ ශ්‍රී ලංකන් බැලුන් කරන අපි මීට කලින් මෙන්ෂන් කරා. ඉතින් සාමිගේ හොටෙල් එක තමයි අපි නැවතිලා ඉන්නේ. ඉතින් එයාගේ යාළුවෙක්. ඉතින් අපි මේ දවස් ටිකෙන් පරිස්සමෙන් බලා ගන්නවා. ලස්සන තැන් ටිකකට එක්කන් ගියා.
ඉතින් ඒක එයා මේ දවස්වල ලංකාවේ ඒත් එයා අපිට මෙහි අපිට ඕන කරන හැම දෙයක්ම හරිම හොඳට arrange කරලා තිබ්බා. Thank you so much. thank you Sami. thank you Murad. පැය දෙකක් යන්න තියෙනවා. පැය දෙකක් යන්නේ මේගොල්ලොත් එක හිමීට යන්නේ. ඉතින් ඒ නිසා තමයි පැය දෙකක් යන්නේ. අනික සන්සෙට් එක ඉවර වෙනකම්ම ගිහිල්ලා සන්සෙට් පොයින්ට් එක සන්සෙට් එක බලලා එහෙම තමයි එනවා කියලා කිව්වේ. ඔන්න චමර යන්න හදන්නේ. එලින come here. ඒ වගේ මෙතන ඉන්නවා මෙන්න මේ වගේ දඩයන් යාළුවෝ ටික. තව එහා පැත්තේ තියෙනවා කූඩු ටික. ඒවා ඉන්නවා ගොඩක් කට්ටිය. හොඳ එක්ක. මේ වගේ යාළුවෝ දෙතුන් දෙනෙක් ඉන්නවා. hi. ඒ වගේ මෙතන ඉන්නවා යාළුවේ. මෙයාගේ කකුලක් පොඩ්ඩක් මේ වෙලාවේ එක කකුලක් නෑ යාගේ. hello. Oh my god. Wow. I think you are so cute. අපි අපේ පළවෙනි ෆොටෝ ලොකේෂන් එකට ගියා. දැන් අපි යයිමත් යනවා සන්සෙට් එක වෙලා තියෙන්නේ. දැන් හරි සන්සෙට් එක වේගෙන එන්නේ. හරිම ලස්සනයි මේ ටයිම් එක. ඉතින් මෙයා පොඩ්ඩක් දඟයි. ගස් පේන්න බෑ පැත්තට යනවා. මාර ගතිය. අර පැත්ත මාර ලස්සනයි. නිකන් පෝස්ට් කාඩ් එකක් වගේ. මාරම දැන්. අනික මේ ගොඩක් බල්ලෝ ඉන්නවා දැන් මේ හරියේ. අනික ඒගොල්ලෝ හොඳට හැදිච්ච හොඳට ලොම් මෙහෙම තියෙන මාරම ලස්සනයි. ඒ කියන්නේ මෙහෙ දැන් ගස් නැහැනේ ගොඩක්. ඔයගලට පේනවා ඉතින් ඒ උනාට අර මේ ලෑන්ඩ්ස්කේප් එක මාරම ගතිය. ඒ කියන්නේ දුඹුරු පාටට කොහොමද මේ කාලේ මෙහෙ ඕටම්. ඉතින් මේ කාලේ මෙන්න මේ විදිහට තමයි තව මාසෙකින් විතර මෙහෙ වින්ටර් එනවා. එතකොට ගොඩින් left නෙමෙයි right දුරට යනවා. කික් කික් කික්. yes කික් කරාම තමයි ඒගොල්ලෝ යන්නේ. එයා කියන හයියෙන් කික් කරන්නලු. ඉතින් එහෙමනේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ යන්නේ. උනාට එහෙම No, yes. okay. මංගේ මේ හරි දඟයි. මට කන්න මොනේ. ගස් පෙන්නන්න බෑ. අනිත් තුන් දෙනාම හරියට යනවා. දෙන්න පැයක් විතර අපි ආවා. Yes, welcome, Cappadocia. wow. තව ලස්සන තැනකට ආවා. මාර ගතිය. අනිත් ෆොටෝ ලොකේෂන් එක අපේ සෙකන්ඩ් ෆොටෝ ලොකේෂන්. ඕකේ. අපි නැවතුවා පොඩි කැපචිනෝ එකක් කොෆි එකක් බොන්න. Yes, Turkish chai. අපි ආව අපේ view point එකට. ඉතින් අද නම් සන්සෙට් එක අර ඊයේ කසු නේටිවි ගියා වගේ නැහැ. හැබැයි ලස්සනයි. wow. එතන ඉන්නවා පරවිය වගේ දෙයක්.
ඉතින් අපිත් එක්ක යන ගයිඩ් එයා අපිට හැම ලොකේෂන් එකකම ෆොටෝස් වීඩියෝස් අරගෙන දෙනවා. මෙතන තව කට්ටියක් ඇවිල්ලා ඉන්නවා. Oh. අපි ආව අපේ ඩිනර් එක ගන්න කියන්නේ අරගෙන ඉවරයි දැන්. අරන් ඉවරයි. ඉතින් ලස්සන view එකක් අපි දෙන්න ඉන්නේ. හැබැයි දැන් sunset එක time එක නෙමෙයි නිසා මෙතන ඔයාලට හරියට පේන්නේ අපි එන්න හිටියේ sunset එක time එකේ. ඉතින් අපි යනවා ඊට පස්සේ අන්කාරවලට අපි හෙට දවස් දෙකක් විතර ඉන්නවා. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක enjoy කරා නම් අපේ මේ වීඩියෝ එක share කරන්න. එතකොට අපේ channel එක subscribe කරන්න නැත්නම් තම subscribe කරන්න, like කරන්න. එතකොට අපේ Facebook, TikTok, Instagram අපි follow කරන්න. එහෙනම් අයිමත් තවත් දවසක කොහේ හරි තවත් ලස්සන vlog එකකින් හම්බෙමු. කොහේ හරි යන්න ඕනේ අපි ඊළඟට ටර්කි වලම vlog එකක් ඔයගොල්ලන්ට අරගෙන ජය වේවා.